පුල්ලේ මන්ත්‍රීතුමිය ඔබ වනගරු මන්ත්‍රීතුමනි අද අලුත් අවුරුද්ද 2015 අවුරුද්දේ අලුත් ආණ්ඩුවක් යටතේ මේ පළවෙනි වතාවට කතා කිරීමට අවස්ථාව ලබා දීම පිළිබඳ අපි විපක්ෂ නායකතුමාටත් විපක්ෂයේ ප්‍රධාන සංවිධායකතුමාටත් මගේ ස්තුතිය පුද කරන ගමන්ම අලුත් රජයේ අතිගරු ජනාධිපතිතුමාටත් ඒ වගේම අගමැතිතුමා ප්‍රමුඛ මැති අනතුරුන්ටත් අපි සුභාශිංසන පිරිනමමින් අපි බලාපොරොත්තු වෙනවා මේ රටේ බහුතරය ජනතාව බලාපොරොත්තු වෙච්ච වෙනස බලාපොරොත්තු වෙච්ච යහපාලනය ස්ථාපිත කරන්න අවංකවම මේ රජය කැප වෙයි කියලා අපි අපි විශ්වාස කරනවා මොකද මේ රටට අවශ්‍ය වෙලා ජනතාව ඒ ඉල්ලපු ඒ යහපාලනය ස්ථාපිත කරන්න අවංක කැපවීමක් අවශ්‍ය බව අපි විශ්වාස කරනවා එහෙම නැතුනොත් මේ දේශපාලනය තුළ මේ රටේ ජනතාව තබා තිබිච්ච විශ්වාසය සම්පූර්ණයෙන්ම ඒ ප්‍රධාන පක්ෂ කෙරෙහි තබා තිබිච්ච විශ්වාසය කඩා බිඳ වැටීමේ අවදානමක් තියෙන බව මතක් කරන්න ඕන පහුගිය කාලයේ සිදුවෙච්ච සිදුවීම් එක්ක බලනකොට තවමත් ඒ යහ පාලනයේ වචනයකට පමණක් සීමා වේද කියන ගැටලුව අපිට තියෙනවා විශේෂයෙන්ම මේ රටේ පාර්ලිමේන්තුවේ උත්තරීතර බවට ප්‍රශ්නාර්ථයක් ඇති කරමින් ඒ අගමිනිසුරු ඒ පත්වීම් පිළිබඳවත් අගමිනිසුරුතුමා බලශූන්‍ය කිරීම තුළ ව්‍යවස්ථාවට අනුකූල වේ ක්‍රමවේදය පාවිච්චි නොකිරීම තුළ ඒ වගේම අපි දැක්කා අපේ පාක්ෂිකයන්ට විශේෂයෙන්ම විරුද්ධ පාක්ෂිකයන්ට විශේෂයෙන්ම සිදුවෙච්ච අසාධාරණකම් පිළිබඳව අපි ඒ නිසා ඒවට සාධාරණ කිෂ්ට කරන්නත් විශේෂයෙන්ම මේ අපි කියන්නේ හොරකම දූෂණය වංචාව ඒ සියල්ලම නවත්තන්න ඕනේ ඒවට තිත තියන්න ඕනේ නිසා හරි පුද්ගලයන්ට හරි විදියට පිළිගන්න පුළුවන් ක්‍රමවේදයක් මේ දින 100 තුල තියෙනවා මහා සෝයා බලන විශේෂ විනිශ්චය සභාව පත් කරලා ඒ වැරදිකාරයන් හොයලා දනුවම් කරනවාට අපි අපිත් සම්පූර්ණ සහයෝගය දෙන බව මතක් කරන්න ඕනේ ඒ වගේම තමයි අපි ඉතාමත්ම සන්තෝෂ වෙනවා මේ මේ ආණ්ඩුව විශේෂයෙන්ම මේ ඩීසල් භූමි තෙල් පෙට්‍රල් අඩු කිරීම තුළ ජනතාවට විශාල සහනයක් ලබා දීලා තියෙන විශේෂයෙන්ම දැනෙන ලාභයක් මේ තුලින් ජනතාවට සහනය ලැබිලා තියෙනවා මේ තුලින් බස් ගාස්තු වැඩි වෙලා නමුත් මේ සමස්ත ප්‍රතිනාමයෙන් ජනතාවට ගලා යෑමේ ක්‍රමවේදයක් අපි හදාන්න ඕන බස් ගාස්තු අඩු වුණාට ත්‍රිවිල් ගාස්තු වල අඩුවීමක් අපිට දකින්න නැහැ ඔවුන් ඒ ගැන දැනුවත් නැහැ කියලා කියනවා ඒ වගේම තමයි මේ ඩීසල් පෙට්‍රල් භූමි තෙල් අඩුවීම තුළ බඩු මිල අඩුවීමක් සිදු වෙන්නේ නැහැ මොකද ප්‍රවාහණයේදී බඩු ඩීසල් මිල වැඩි වෙච්ච ගමන් ප්‍රවාහණය වැඩි වෙනවා නමුත් අපි දැක්කා පහුගිය කාලෙත් අතීතයේ ආණ්ඩු වලින් මේ खनिज तेल सहनाधार मिल अड़ूनाटे प्रतिलाभे जनतावट आने क्रमवेदे जनतावट सहने लबादेन ये आवश्यक क्रमवेदे साधारण इवागे मत मैं मैं विशेष में सतोषन दिदास अभी आंडू दिदास दहातु अवृदे दिदास दाहतर आयव इद्रिपरप विलावे अत्यवश्य बांड अड़कर्ला मेरटे जनतावट विशेष अत्यावश्य आहार वाले मील अड़किरी में पिलिमंद यदा मम कथाकर विशेष हाल परीप हाल मेस वगे देवल लाभिट लबादी में तो लिंग अपे मिनी श्रम बलकाय फलदायिता निरोगिकम वेडिजीवन कर लेतु लिंग फलदायिता वेडिकिरी में आवश्यकता यदा पेनोला दून ඉතින් ඒ මම සන්තෝෂයෙන්ම අද අපිට කරගන්න බැරි වෙච්ච දේ මේ දින 100 තුලින් මේ ආණ්ඩුව අද අත්‍යවශ්‍ය ආහාර මිල අඩු කරන්න කටයුතු කිරීම පිළිබඳ සීනි රුපියල් 10කින් අඩු වෙලා තියෙනවා. පස් දිනෙකින් ඉන්න පවුලක් ගත්තොත් දවසකට ග්‍රෑම් 250 ගත්තොත් ඒකේ වාසි එන්නේ 2.50යි. කිරි පිටි අඩු කරලා තියෙනවා. මේ අත්‍යවශ්‍ය ආහාර මාණ්ඩ පිළිබඳව මට ගැටලුවක් තියෙනවා. මේ සස්ජන් කියන එක අත්‍යවශ්‍ය ආහාරයක්ද කියලා මේ රටේ ජනතාවගෙන් මංගිතන්නේ 100ට එකක්වත් මිලියන 21 ජනතාවගෙන් 100ට එකක්වත් මේ සස්ජන් පාවිච්චි කරන්න ඉතාමත්ම තදබල රෝගීන් තමයි මේ සස්ජන් පාවිච්චි කරන්නේ තේ නිසා මේ රාජ්‍ය උසසල හරහා යම්කිසි ක්‍රමවේදයක් සහන මිලකට වෛද්‍යවරේ නිර්දේශ කරපුවාම ඔවුන්ට සහන මිලකට ලබා දෙන ක්‍රමවේද ඇති කරනවා මං හිතන්නේ ඒක ඇති කියලා ඒ වගේම තිරිඟු පිටි වල මිල අඩු කරලා තියෙනවා ඒකේ වාසි විශේෂම අපි දන්නා වතුකරේ ජනතාව තිරිඟු පිටි බෙහෙවින් පාවිච්චි කරන නමුත් අපිට මෙතන ගැටලුවක් තියෙනවා මේ තිරිඟු පිටි ලාභ කිරීම තුළ තිරිඟු පිටි භාවිතය වැඩි වෙයිද කියලා විශේෂයෙන්ම අපි දැක්ක පහුගිය කාලේ සහන මිලට නියම මිලක් හාල් රුපියල් 60 65ක් වගේ ස්ථාවර මිලකට ගිය කාලවල වල ජනතාව බත් කන්න පෙළඹුණා
වේල් තුනක් බත් කෑවා ඒ තුල රටේ ගොවියට ඒකේ ප්‍රතිලාභ ලැබුණා ඒ වගේම විශේෂයෙන්ම බෝනවන රෝග පාලනය කිරීමට මේ තුන් වේල බත් කෑම වැදගත් වුණා නමුත් අද අපි දකින පිටිමිල අඩු වෙලා ඒ වගේම හාල් මිල අද පාලනයකින් තොරව විශේෂයෙන්ම රුපියල් 50ක් සහතික මිලක් වී වලට දුන්නම හාල් මිල රුපියල් 90කට උඩින් නගිනවා ඒතර තුන් වේල ආහාර කනකොට දවසේ විහෙදම අඩුම ගාණි කිලෝ එකක් පස් දිනකින් යුතු පවුලකට ගත්තොත් දවසේ හාල් සඳහා විහිදම් වෙන මුදල රුපියල් 30කින් 35කින් වැඩි වෙනවා ඉතින් ඒ නිසා ඒ අපේ රටේ ජනතාවගේ ඒ ප්‍රධාන ආහාරය එයත් ඒ සඳහා අවශ්‍ය සහනයක් ලබා දෙනවා මම හිතන්නේ ඒක ඉතාමත්ම වටිනවා කියලා මම විශ්වාස කරනවා ඒ වගේම තමයි හාල් මැස්ස අඩු කරප එක හොඳයි අපි ඒක අගය කරන්න ඕන නමුත් අපි රට වටේටම මුහුදක් තියෙනවා ඒ නිසා මේ අලුත් මාළු කෑල්ලක් සහන මිලකට ලබා දෙීමේ ක්‍රමවේදය මම හිතන්නේ ඉතාමත්ම වැදගත් වෙනවා මේ ටින් මාළු වලට දෙන බදු සහනය අඩු වෙනට වඩා ටින් මාළු හුඟක් ගෙන්නේ පිට රටේ ඒ නිසා ඒකේ වාසි අපිට ලැබෙන්නේ නැහැ නමුත් මේ දීවරයාව ශක්තිමත් කරලා භූමිතේ අඩු මිලට ලබා දීලා ඒ තුලින් අලුත් මාළු වල සහතික මිලක් ඇති කරලා දුන්නොත් ඒකේ වාසිය ජනතාවට ලැබෙනවා ඒ වගේම පෝෂණ තත්ත්වය වැඩි දියුණු වෙනවා ඒ වගේම තමයි අනිත් ඒවා කොහොමද අත්‍යවශ්‍ය වුනේ කියන එක ප්‍රශ්නේ තියෙනවා කොත්තමල්ලි මම දන්නා එක බටහිර වෛද්‍ය ක්‍රමේ නම් දරුවන්ට කොත්තමල්ලි වෙන්න එපා කියලා කියනවා විශේෂයෙන් පළවෙනි මාසයේ මව්කිරි විතරයි උම්බලකඩ අත්‍යවශ්‍ය නැහැ කහ මිරිස් කොත්තමල්ලි ඕවා ගන්න ග්‍රෑම් 250යි කොත්තමල්ලි වැඩිම වුණොත් මාසයකට ගන්න කහ කුඩු ගන්න ග්‍රෑම් 100 ඒ නිසා මේවා එච්චර අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ නමුත් අපි සන්තෝෂ වෙනවා මේ හාල් මැස්ස වගේ වල මිල අඩු කරලා තියෙනවා ඒ වගේම අපි හිතනවා පරිප්පු වගේ දෙයක් හැම කෙනෙක්ම කනවා මමත් ගෘහණියක් විදියට අම්මා කෙනෙක් විදියට අපි දන්නවා දරුවෝ ආශය කරන කෑම ගුණ වැඩි කෑම ඒ නිසා මේ පරිප්පු වල බදු අඩු කරලා ඒ සහනය ජනතාවට දෙනවනම් හුඟක් හොඳයි කියලා මම හිතනවා ඒ වගේම අපි අගය කරනවා මේ රජයේ සේවකයන්ට රුපියල් 10000ක වැටුප් වැඩිවීමක් ලබා දීලා තිනවා රජයේ සේවයේ වැඩ කරපු කෙනෙක් හැටියට මම ඉතාමත්ම අගය කරනවා මේ 10000ෙන් 5000ක් පෙබරවාරි මාසයේ ඉඳලා මාස 4කුත් ඊට පස්සේ ජූනි මාසයේ ඉඳලා ඉතිරි 10000 දෙන බව තමයි තියෙන්නේ මෙතනදී ගණන් හදපුවා මට මේ සඳහන් වෙලා තියෙන ගණන් එක්කමට එකඟ වෙන්න බැරි තමක් තියෙන අපි 5000 ගානේ ලක්ෂ 13ක රාජ්‍ය සේවකයා මාස 4ක් දුන්නම මිලියන 26000ක් ඕන ඊට පස්සේ ඉතිරි අවුරුදු ඉතිරි මාස 7ට 10000 ගානේ දුන්නොත් 91000ක් මිලියන ඕන ඒ දෙක එකතු කරපුවාම 117000ක් මිලියන ඕන මේ වැඩි කරපු පඩි දෙන්න නමුත් සඳහන් වෙලා තියෙන පොතේ මිලියන 89700ක් විතරයි මේ ඉතිරිය කොහෙද තියෙන්නේ කියන ප්‍රශ්නය අපිට මතුවෙනවා गर्भणी महवर विवाह लियापद වැරදි මතවාදයක් ගිහිලා තිනවා ඒ 5000 ගෙවන්න ඕන හෝටලයකට ගිහිල්ලා රෙජිස්ට්‍රාර් ගිහිල්ලා ලියාපදිංචි කරුවොත් ඒ රෙජිස්ට්‍රාර් ළඟට අවිලා ලියාපදිංචි කරුවොත් රුපියල් 1150යි එතකොට හෝටලයකට ගිහිල්ලා රුපියල් 5200ක් ගෙවන්න බැරි කමක් නෑ අද හෝටලයට ගිහිල්ලා මගුල් කණායම් කෑම පිඟානකට රුපියල් 1000ක් ගෙවනවා මල් වලට කේක් කෑල්ලට වාහනේට ඒ වගේ විශාල වියදමක් දරන ඕන්ට රුපියල් 5000 කියන එක දෙ එච්චර නෙමෙයි තේනසෙක් අපි නිවැරදි කරන්න ඕන ගරු මාත්‍රි තුමී දැන් අවසන් කරන්න